ඔව් මං මේ ළඟදි බණකට ගියා. මං ගිය අවුරුද්දේ බණ කියන්න යනකොට හිටපු පණ්ඩිත හාමුදුරුවෝ නෑ. පණ්ඩිතයා අරන් ගිහින්. කවුද? කිංච මානවිකාව. කිංච මානවිකාවක් පණ්ඩිතයා ගෙනිහින්. හීන් හාමුදුරු කෙනෙක් ඉන්නවා. හීන් පහේ කෙනෙක්. කෝ පුතේ පණ්ඩිත හාමුදුරුවෝ? අපේ ලොකු හාමුදුරුවෝ ගියානේ. කොහෙද? අපේ හාමුදුරුවනේ සිවුරු ඇරලා ගියානේ. මං ඒ ගමන විස්තර අහලා බලනකොට දානෙ දීපු එකීම අරන් ගිහින්. දානෙ දීපු එකීම අප්පා කොහොමද පූජාව? ඒකිගේ පූජාවේ වටිනාකම.